හෙලෝ හැමෝටම සුබ දවසක්. මම මදුෂාන්. අදත් හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ ස්පෝකන් ඉංග්ලිෂ් ලෙසන් එකට. ඉතින් අදත් මම ඔයගොල්ලන්ගේ එදිනෙදා භාවිතයට අවශ්‍ය කරන ලස්සන ඉංග්ලිෂ් වාක්‍ය කීපයක් කියලා දෙන්න තමයි හදන්නේ. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙනවා වැස්ස කියන මාතෘකාව සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට එදිනෙදා භාවිතයේදී අවශ්‍ය කරන ඉංග්ලිෂ් වාක්‍ය. මං හිතනවා ඔයගොල්ලන්ට වැස්ස ගැන මොකක් හරි දෙයක් කාත් එක්ක හරි කතා කරන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් මේ වාක්‍ය අතර තියෙයි කියලා. ඇතර මේක පළවෙනි වීඩියෝ එක තවත් වැස්ස ගැන වීඩියෝස් දෙකක් විතර එන්න තියෙනවා. ඔයගොල්ලෝ මේකත් බලලා ඒවත් බලන්න. එතකොට අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට වැස්ස ගැන කිසියම් දෙයක් කාත් එක්ක හරි ඉංග්‍රීසි වලින් කතා කරන්න අවශ්‍ය වුණොත් එහෙම අනිවාර්යයෙන්ම මේකේ තියෙන දේවල් ඔයගලන්ට ගොඩක් වැදගත් වෙයි. ඉතින් අපි තවත් වෙලාව අරගන්න නැතුව අපි ගිහිල්ලා බලමු පළවෙනි උදාහරණය මොකක්ද කියලා. අද මගේ පළවෙනි උදාහරණය තමයි වහිනවා කියන එක සරලව කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. දැන් ඔයගලන්ට පේනවා ඇති සිංහලෙන් අපිට තනි වචනකින් වහිනවා කියලා කියන්න පුළුවන්. නමුත් ඔක අපි ඉංග්‍රීසි වලින් කියනකොට මේක අර ඉබේ සිද්ධ වෙන දෙයක් නිසා අපිට it කියන සබ්ජෙක්ට් එක උපයෝගී කරගන්න වෙනවා. හරි අපි බලමු කොහොමද ඉංග්‍රීසි වලින් වහිනවා කියන එක කියන්නේ කියලා. It is raining. It is raining. දෙවෙනි උදාහරණය තමයි වහිනවද ප්‍රශ්නයක් අහන්නේ. කොහොමද ප්‍රශ්නයක් අහනකොට අහන්නේ? Is it raining? Is it raining? එළිය වහිනවද? Is it raining outside? Is it raining outside? උදාහරණ අංක 4. හයියෙන් වහිනවා. It is raining heavily. It is raining heavily. වහින්න පටන් අරගෙන තියෙනවා. It has started raining. It has started raining. හවසට වහීද? නැහැ. මම එහෙම හිතන්නේ නැහැ. Will it rain in the evening? No, I don't think so. Will it rain in the evening? No, I don't think so. සමහර විට වහීවි කියන්න බෑ. Sometimes it might rain. Can't say. Sometimes it might rain. Can't say. දැන් ඔයගොල්ලෝ බලන්න ඇති මේ can't say කියන එක කොහොමද කියන්නේ කියලා. ඇත්තටම අපිට ඉංග්‍රීසි වලින් මේක හරියටම කියනවා නම් I can't say කියලා තමයි කියන්නේ. නමුත් ස්පෝකන් ඉංග්‍රීසි වලදී can't say කියලා කියන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයගොල්ලෝ written English වලදී නම් අනිවාර්යයෙන්ම subject එකක් තියෙන්න ඕනේ. ඔව්. මම හිතනවා අනිවාර්යෙන් වහී කියලා. Yes. I think it will definitely rain. Yes. I think it will definitely rain. Example number 9. ඔයා හිතනවද හවසට වහී කියලා? Do you think it will rain in the evening? Do you think it will rain in the evening? හවසට වහීද? ඔයා මොකද හිතන්නේ? Will it rain in the evening? What do you think? Will it rain in the evening? What do you think? දැන් වහිනවද? නැහැ. වැස්ස නැවතිලා. Is it raining now? No. The rain has stopped. Is it raining now? No. The rain has stopped.
ඊයේ රෑ ඔයාට වැස්සද? Did it rain there last night? Did it rain there last night? අපිට මේකම තව ක්‍රමයකින් අහන්න පුළුවන්. Was it raining there last night? Was it raining there last night? දැන් එන්න එපා. මෙහාට හයියෙන් වහිනවා. Don't come now. It is raining here heavily. Don't come now. It is raining here heavily. ඒගොල්ලන්ට කෝල් කරලා කියන්න අද එන්න එපා කියලා. ඒගොල්ලන්ට කියන්න මෙහාට හයියෙන් වහිනවා කියලා. Call them and tell them not to come today. Tell them it is raining here heavily. Call them and tell them not to come today. Tell them it is raining here heavily. මේ ළමයිට කියන්න වැස්සේ සෙල්ලම් කරන්න එපා කියලා. Tell these children not to play in the rain. Tell these children not to play in the rain. හරි. මං හිතනවා ඔයගොල්ලන්ට අද කියලා දීපු වාක්‍ය ඔයගොල්ලන්ට එදිනෙදා භාවිතයට ගොඩාක් වැදගත් වෙයි කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වාක්‍ය ප්‍රැක්ටිස් කරන්න. ඉස්සලාම සිංහල එක දැක්කහම ඔයගොල්ලන්ට ඉංග්‍රීසි වලින් හිතලා බලන්න පුළුවන් මම දෙන ඉංග්‍රීසි වාක්‍යයත් එක්ක හරියනවද කියලා. එහෙම නැත්නම් පෑනක් කොලයක් අරගෙන ඔයගොල්ලන්ට උත්සාහ කරලා බලන්න පුළුවන්. නිරන්තර ප්‍රැක්ටිස් කියන එක තියෙන්න ඕනේ ඉංග්‍රීසි හොඳට කතා කරන්න නම්. දවසට පැයක් දෙකක් කට වඩා ඊට වඩා අපිට භාෂාවත් එක්ක ඉන්න පුළුවන් නම් ඒ කියන්නේ ඉංග්‍රීසි වලින් කතා කරන්න හරි ඉංග්‍රීසි වලින් වැඩ කරන්න ඉංග්‍රීසි පොත්පත් කියවන්න එහෙම පුළුවන් නම් අපිට ඉක්මනටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අද වීඩියෝ එකත් එක්ක තෘප්තිමත් වෙනවා ඇති කියලා. ඉතින් මම තවත් වැස්ස ගැන තවත් වීඩියෝ එකක් තියෙනවා. ඒකත් මම දාන්නම් තව දවස් කීපයකින්. ඔයගොල්ලෝ මේක හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඔයගලන්ට ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් මතක් කරන්න කැමතියි අලුත් viewers-ලා එහෙම ඉන්නවා නම් අපේ channel එකට subscribe කරන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට ප්‍රශ්න තියෙනවා නම් ඔයගලන්ට පල්ලෙහාන් දිස්සෙනවා ඇති learnstylishenglish@yahoo.com කියන එකට ලියන්න පුළුවන්. ඉතින් අපි මේ වගේම අලුත් වීඩියෝ එකක් එක්ක ලබන සතියේත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.